තෙරුවන් සරණයි. මගේ නම ආසිත් ප්‍රනාන්දු. මට අවුරුදු 5මාරක වයස පුතෙක් ඉන්නවා. එයාගේ නම සෙන්. දැනට මාස දෙකකට කලින් මම මංජුල වේද මාත්‍යා ගාවට බෙහෙත් කරන්න ගියා. ඒදී තුමන්ගේ මම ප්‍රතිකාර ලබා ගත්තා දරුවට. ඒ කාලය තුලදී ලොකු වෙනසක් දැක්කට හම්බුණා මේ සෙන්කි. මතක දැන් තියෙනවා මම දෙවලා තියෙන රිපෝට් වගේක් මේ වේද මාත්‍යා ළඟට යන්න කලින් ඊට පස්සේ වේද මාත්‍යානේ ප්‍රතිකාර කිරීමෙන් පසු ලබාගත් ඊට පසුව මේ මෑතකදී ලබාගත් රිපෝට් එක ඔයගලන්ට විවිධ සම්බලා ගන්න පුළුවන්. දරුවා කොපමණ වෙනසකට ලක් වෙලා තියෙනවද ඒ ප්‍රතිකාර පසු කියලා. මෙම සෙත් දරුවා අප ළඟට එන විට විවිධ ආබාධ වලට ලක් වෙලා හිටියා. ඔබට පේනවා මෙම වාර්තාව 2020 ඔහුගේ දෙමව්පියන් විසින් ලබාගත් වාර්තාවක්. එමගින් පෙන්වා දී තිබෙනවා දරුවාට කතා කිරීමේ ප්‍රමාද බව. ඒ වගේම කෙනෙක් සංවේදනය කරන විට ඔහු සමග ඒ සංවේදනය කරන්නාගේ මූණ ඉරියව් සමග සම්බන්ධ නොවීම, අවධානයක් නොදැක්වීම, ඒ වගේම දිගු වේලාවක් වාඩි වී සිටීමට ඇති නොහැකියාව, කියන දේවල් පිළිපදින්නේ නැහැ, එතකොට අනුගමනය කරන්නේ නැහැ. ඊළඟට නිතර කෙල ගසනවා, පුරුදු වෙනස් කිරීමට තියෙන අකමැත්ත. එයා කරන දෙයට අමතරව වෙනස් දෙයක් කරන්න අකමැති බව. එහෙම උපදෙස් දෙන වෙලාවට බිම පෙරලෙලි, කෑ ගැසීම වගේ දේවල්. එතකොට අවට තියෙන බඩු භාණ්ඩ විසික් කිරීම. ඊට පස්සේ සිනහ නොවීම. නම කතා කළ විට ප්‍රතිචාරණ දක්වීම. අඩු වශයෙන් කතා කිරීම. වචන කියවීමට ඇති නොහැකියාව ආදී ලෙස සැලකිය යුතු ලෙස ධාරණය කර ගැනීමේ අඩුවක් තිබෙන බව මෙම වාර්තාවෙන් පෙන්වා දී තිබෙනවා. 52. Very good. Now write 55. 55. Write 55 here. Put it. Write 55. 50. 48. 8. Good. Now write 49. 49. Here. 49. Good. Write 42 here. Put it. 42. 42. 42. 2. 23. Yeah. 124. 125. 126. 127. 100. ළඟට මේ පෙන්වන වාර්තාව 2023 6 වෙනි මාසේ අපගේ ප්‍රතිකාර ලබා ගැනීමෙන් පසුව ගත් වාර්තාවක්. එහි සඳහන් වෙන පරිදි එයාට සරල උපදෙස් පිළිපැදීමේ හැකියාව තියෙනවා. විධාන දුන්නම එකක් හෝ දෙකක් එක දිගට කිරීමේ හැකියාව තියෙනවා. එතකොට වචන 4 වාක්‍ය කියීමේ හැකියාව තියෙනවා. රූප සහ වස්තුන් හඳුනා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම කෙනෙක් සමග සංනිවේදනය කරද්දී සංනිවේදනය කරන්නාගේ මූණේ ඉරියව් සමග තත්පර 10කට ආසන්න ප්‍රමාණයක් අවධානයෙන් සිටීම. ඒ විශේෂයෙන්ම විනාඩි 45ක කාලයක් එක දිගට වාඩි වී සිටීමේ හැකියාව. ඒ වගේම නම කියූ ගමන් ඒකට ප්‍රතිචාර දැක්වීම. තව අංක 1 සිට 30 දක්වා ගණන් කිරීමේ හැකියාව. අකුරු 3 වචන කියවීම සහ ද්‍රව්‍ය, පළතුරු, වෙලවලු වගේ දේවල් හඳුනා ගැනීම හැකියාව තිබෙන බව දැන් ඒ වාර්තාවෙන් පෙන්වා දී තිබෙනවා. අවසානයේ ඔවුන්ගේ
වාර්තාව පවසනවා දරුවාගේ සැලකිය යුතු වර්ධනයක් මෙම කාල සීමාවෙදී පෙන්වා තිබෙන බව.